Good morning, children. Good morning, teacher. අනේ ටීචර් මට නිතරම and the කියන ඒවා භාවිත කරනකොට පැටලෙනවා. ඒවට කියන්නේ articles කියලා. හරියට ඉගෙන ගත්තොත් හරිම ලේසි භාවිත කරන්න. අනේ ටීචර් පුළුවන් නම් අද අපි ඒ පාඩම කරමුකෝ. හොඳයි. මොකක්ද එහෙනම් අද කරන lesson එක? articles. articles කියලා කියන්නේ අපි and the කියන මෙන්න මේවට. හොඳයි. සරලව මතක තියාගන්න සිඟිති එක් දෙයක් ගැන හෝ එක් පුද්ගලයෙක් ගැන කතා කරන විට අපි සහ n භාවිත කරනවා. දැනට සරලව මෙන්න මෙහෙම මතක තියාගන්නකෝ. නාම පදයේ අගට අල් කයන්න ගන්න තමයි සහ n භාවිත කරන්න කියලා. tree ගස, a tree ගසක්. boy පිරිමි ළමයා, a boy පිරිමි ළමයෙක්. ගෙකෝ හුණා, a ගෙකෝ හුනෙක්. අද අපි ඊටාම සරලව and the කියන මෙන්න මේ ආටිකල්ස් ටික හොඳට ඉගෙන ගනිමු. Teacher, may I go to the toilet? ඕම් පටන් ගත්තා. අලුතෙන් ලෙසන් එකක් පටන් ගන්නකොටම හැමදාම චූටිට ඔය බර එනවා. චූටිට දියවැඩියාවද කොහෙද? ඉස්සෙල්ලා ගණන් පීරියඩ් එකේ ගිහින් ආවා ටීචර්. Okay, go and come soon චූටි. එතකොට ටීචර් n එන්නේ කොහමද? හොඳට මතක තියාගන්න සිඟිති vowel sound එකකට කලින් අපි n භාවිත කරනවා. මට කියන්න ටිකිරි ඉංග්‍රීසි භාෂාවේ vowel අකුරු පහ. A, E, I, O, U. very good ටිකිරි. හොඳයි. එතකොට apple ගෙඩියට අපි කියන්නේ apple කියලා. apple ගෙඩියක් කියනකොට an apple. apple ගෙඩියක් an apple. එයි අපි n භාවිත කළේ apple කියනකොට පළවෙනි sound එක ඈ කියන්නේ vowel sound එකක් නිසා. හොඳට මතකයි නේද? අන්න ඒ විදිහටම ඉංජිනේරුවා ඉංජිනියර්, ඉංජිනේරුවෙක් an engineer. කුඩය umbrella, කුඩයක් an umbrella. an ice cream, an orange. අපි ඒ විදිහටම භාවිත කරනවා. හැමෝටම පැහැදිලි නේද? ඔව් ටීචර්. ටීචර් කියලා දෙන විදිහට සුපිරියට මතක හිටිනවා. නියමයි. බේන් චූටි ඇවිල්ලා. චූටි වැඩි සීනි කන්න එපා හොඳද? වයසට යනකොට ලෙඩේ වැඩි වෙයි. අනේ යන්නකෝ යන්න බන්ටි. එන්න එපා නම්මනම් කියන්න. මං කියනවා අපේ තාත්තට. හොඳයි. ළමයි මේ බෝඩ් එකේ තියෙන වචන ලිස්ට් එකට නිවැරදිව හොඳට කල්පනා කරලා සහ n දාන්න බලන්න. හොඳට කල්පනා කරලා වැඩේ කරන්න ඕන. අයියෝ ටීචර් ඕක නම් මොකද්ද සිම්පල් නේ. හරි බන්ටි. බලමුකෝ එහෙනම්. ඔන්න එහෙනම් උත්තර ටිකත් මම බෝඩ් එකේ දානවා. බලන්න. ඔයා හිතපු විදිහටම සහ n ඇවිල්ලා තියෙනවද කියලා. අයියෝ ටීචර් ඔන්න ටීචර්ටත් වැරදිලානේ. 10 11 12 13. ඒ හතරම ටීචර්ට වැරදිලා නේද? නෑ බන්ටි මට වැරදිලා නැහැ. මං නිවැරදිව තමයි ඔය සහ n දාලා තියෙන්නේ. අනේ ටීචර් ඒ වචන හතරෙදි ටිකක් මං කන්ෆියුස් වුණා. පොඩ්ඩක් නිකන් අවුල් වගේ. පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්නකෝ අන්නේ වචන හතර. හොඳට මතක තියාගන්න බන්ටි 10 වෙනි වචනය අව. පැයටනේ අපි අව කියන්නේ. h අකුරෙන් ආරම්භ වුණාට h අකුර silent. ඒ කියන්නේ h අකුර නිහඬයි. එතකොට අව කියනකොට a කියන්නේ vowel sound එකක්. අන්න ඒ නිසායි අපි අව කියන්නේ නැතුව n අව කියන්නේ. ක්ලියර් නේද බන්ටි එතන? එතන නම් ක්ලියර් වුණා ටීචර්. ඊගා වචනේත් අන්න ඒ වගේමයි බන්ටි. අවංක කියනකොට අපි කියන්නේ honest කියලා. h අකුරෙන් ආරම්භ වුණාට honest කියලා හැම අපි කියන්නේ නැහැ. මෙතනත් h අකුර silent. එතකොට o කියන්නේ vowel sound එකක් නිසා honest boy නෙවෙයි an honest boy. අපි කියනවනේ මෙන්න මෙහෙම වාක්‍යයක් නේද? බණ්ඩාර is an honest boy. බණ්ඩාර is an honest boy. බණ්ඩාර අවංක පිරිමි ළමයෙක්. එතකොට ටීචර් 12 වෙනි වචනයටයි 13 වෙනි වචනයටයි කොහොමද ආවේ? u කියන්නේ ගෙඩි පිටින් වවල් අකුරක් නේ. හොඳට මතක තියාගන්න බන්ටි. ඇත්තටම අපි n දාන්නේ අකුරට නෙවෙයි sound එකට, ශබ්දයට. යුනිවර්සිටි කියනකොට u කියන්නේ vowel sound එකක් නෙවෙයි. u කියන්නේ consonant sound එකක්. නොයසේනම් ව්‍යංජන ශබ්දයක්. අන්න ඒ නිසා යුනිවර්සිටි, යුනිෆෝම් කියනකොට අපි භාවිත කරනවා. යුනිවර්සිටි, යුනිෆෝම්. අන්න ඒ විදිහට. එතකොට ටීචර් අම්බ්‍රෙල්ලා කියනකොට n තියෙන්නේ. අම්බ්‍රෙල්ලා ආරම්භ වෙලා තියෙන්නේ u අකුරෙන්නේ. ඔන්න ඉතින් මේ කියපු ටික මේ අමතක වෙලානේ බන්ටිට.
බන්ටි ටිකක් වැඩිපුර ගොඩකොළ එහෙම කන්න. එතකොට මතක ශක්තිය වැඩි වෙනවා. අම්මට කියන්නකෝ. මම දැන් ඉස්සෙල්ලා කීවා නේද අකුරට නෙවෙයි ඇන් දාන්නේ සවුන්ඩ් එකට කියලා. මෙතන බලන්න කොහොමද ශබ්ද වෙන්නේ කියලා. යුම්බ්‍රෙල්ලා කියලා නෙවෙයිනේ. අම්බ්‍රෙල්ලා කියලානේ. එතකොට යු අකුරේ අ කියලා වවල් සවුන්ඩ් එකක් තියෙනවා. අන්න ඒ නිසායි අපි අම්බ්‍රෙල්ලා කියනකොට ඇන් දාන්නේ. හොඳයි. මේක මතක තියාගන්න සහ ඇන් අපි භාවිත කරන්නේ ගණන් කරන්න පුළුවන් countable nouns එක විතරයි. හොඳයි. ටිකරි කියන්න සහ ඇන් ගන්නේ මොන nouns එක විතරද? ටිකරි මං කියන දේ ඇහුන්නේ නැද්ද? සහ ඇන් ගන්නේ මොන nouns එක විතරද? ඈ ටීචර් මොකද්ද? ඊයේ අපේ පැත්තට බැස්සා. හොඳටම බැස්සා ටීචර්. හොඳටම බැස්සා. අයියෝ මොනවද ටිකරි ඔය කියන්නේ? ටීචර් වැස්ස ගැන නෙවෙයි ඇහුවේ. ටිකරි මොකද සිහින ලෝකේ මල් වවනවද? දැන් දැලි රැවුල එනකොට මේ ලෝකෙ නෙවෙයි වැඩි හරියක් ඉන්නේ නේද? මං කියන දේවල්වත් ඇහෙන්නේ. සිංගිති කියන්න බලන්න මොන nouns එකද අපි සහ ඇන් ගන්න කියලා. countable nouns එක ටීචර්. ඒ කියන්නේ ගණන් කළ හැකි නාමපද සමග ටීචර්. very good සිංගිති very good. ඇහුණ නේද ටිකරි? අපි සහ ඇන් භාවිත කරන්නේ countable nouns සමග. අපි මේ බෝඩ් එකේ තියෙන uncountable nouns නොයසේනම් ගණන් කළ නොහැකි නාමපද සමග සහ ඇන් කිසි විටකත් භාවිත කරන්නේ නැහැ. water, milk, sugar, love, coffee, knowledge මේවා අපිට ගණන් කරන්න බෑනේ. අපි කියන්නේ නෑනේ මම වතුර 3ක් බිව්වා. I drank 3 water. අර ඇලේ වතුර 60ක් තියෙනවා. ආම් බලන්නකෝ. අපි එහෙම කියන්නේ නෑනේ නේද? ඒ වගේම love ආදරය අපිට ගණන් කරන්න බෑනේ. ඒකත් සලකන්නේ ගණන් කළ නොහැකි නාමපදයක් විදිහට. අපි කියන්නේ නෑනේ I have 10 loves for you. මං ඔයාට 10ක් ආදරෙයි. මං නම් කියන්නේ ටීචර් I love you so much කියලා. ඕන් අනිත් එක්කෙනා. දෙන්නගෙම දැන් මනමාලකම ඔළුවට ගහලා තියෙන්නේ. ඕක ඔළුවට ගැහුවොත් නම් හරියට ඉගෙන ගන්න වෙන්නේ නැහැ. බන්ටිගේ අයියත් 8 වසරට එනකන් හොඳට ඉගෙන ගත්තා. ඊට පස්සේ තමයි ගෑන් ළමයින්ට ඉංග්‍රීසි පාන්න පටන් ගත්තේ. කොහොම හරි O level උත් ෆේල් වුණානේ. අපරාදේ. හොඳයි. එතකොට අපි කිසිම විටක a milk, a water කියලා හැම කියන්නේ නැහැ. නමුත් මතක තියාගන්න වතුර වීදුරුවක් කියනකොට අපි a glass of water කියලා කියනවා. This is a glass of water. මේ තියෙන්නේ වතුර වීදුරුවක්. This is a cup of tea. මේ තියෙන්නේ තේ කෝප්පයක්. This is a bottle of milk. මේ තියෙන්නේ කිරි බෝතලයක්. වීදුරුවක්, කෝප්පයක්, බෝතලයක් කියනකොට අපි එතනදී a භාවිත කරනවා. හොඳයි. ළමයි අපි සහ ඇන් ගන්නේ ඔයාට සවන් දෙන කෙනා නොදන්න දෙයක් ගැන හෝ පුද්ගලයෙක් ගැන කතා කරන විට. සරලවම කිව්වොත් යම්කිසි දෙයක් ගැන පළමු වතාවට කියනකොට අපි සහ ඇන් ගන්නවා. ඒ දේ ගැනම දෙවනි වතාවට කියනකොට අපි ගන්නේ ද. බලන්නකෝ මෙන්න මේ උදාහරණ. My brother has a car. The car is very old. මොකක්ද ඒ කියන්නේ? මගේ සහෝදරයාට කාර් එකක් තියෙනවා. කාර් එක ඉතාම පරණයි. අපි සාමාන්‍යයෙන් ද භාවිත කරන්නේ දන්න දේවල් ගැන ප්‍රකාශ කරන විට. අන්න ඒ නිසායි my brother has a car. මගේ සහෝදරයාට කාර් එකක් තියෙනවා. දැන් ඔන්න ඔයාට සවන් දෙන එක්කෙනා දන්නවා කාටද කාර් එකක් තියෙන්නේ කියලා. ඒ වගේම කාර් එක ගැනත් දන්නවා. අන්න ඒ නිසා දෙවනියට කාර් එක ගැන සඳහන් කරනකොට දන්න නිසා ඔබට සවන් දෙන කෙනා දන්න නිසා කාර් එක ගැන the car කියලා අපි ආරම්භ කරනවා. The car is very old. කාර් එක ඉතාම පරණයි. ඔයාට ඒක තේරුනේ නැත්නම් මෙන්න මේ එක්සැම්පල් එක බලන්නකෝ. හොඳට තේරෙයි. I bought a saree yesterday. buy කියන්නේ මිලදී ගන්නවා. bought කියන්නේ මිලදී ගත්තා. I bought a saree yesterday. මම ඊයේ සාරියක් මිලදී ගත්තා. දැන් ඔන්න මට සවන් දෙන එක්කෙනා සාරිය ගැන දන්නව නේද? අන්න ඒ නිසා නැවතත් අපි ඒ සාරිය ගැනම කියනකොට the කියලා තමයි ආරම්භ කරන්නේ. මම මෙහෙම කියන්නම්කෝ. I bought a saree yesterday. The saree is very beautiful. The saree is very beautiful. අම්මෝ ටීචර් නම් දෙයියෙක්. ඒ කොටස සුපිරියට තේරුණා. දෙයියෙක් නෙවෙයි බං දේවතාවියක්. ඇයි චූටි මෙහෙ බලන් ඉන්නේ? ඉස්සරහ බලාගන්න. අපෝ බලන්න වැඩේමයි. හැටි විතර. අපෝ ඔයාගේ හැටි මං කියන්නේ. කොණ්ඩේ නිකන් අපේ රෙක්සිගේ බලු නැට්ට වගේ. කට නිකන් කජුලෙල්ලක් වගේ. හැටි විතර. ඔයාට මගේ කටින් වැඩක් නෑනේ. එත්නේපා අපේ ගෙවල් පැත්තේ හැම ලොකු අයියට කියනවා. හොඳයි ඔය කතාව නවත්තලා අහගන්නකො මේ අන්තිම ටිකත්. ටිකක් හැදිච්ච විදිහට ඉන්නකො ළමයි පන්තිවල කෑ ගහන්න නැතුව. හොඳයි. සිඟිති කියන්න මට ඔන්න දැන් සිඟිතිගේ පෑන ඉවර වෙනවා. එතකොට කොහොමද සිඟිති චූටිගෙන් පෑනක් ඉල්ලගන්නේ?
චූටි please give me a pen. very good. සිඟිති මෙතනදී මොකක් හරි පෑනක් තමයි ඉල්ලන්නේ. කිසිම විශේෂත්වයක් නැහැ. Please give me a pen. කරුණාකරලා මට පෑනක් දෙන්න. මොකක් හරි පෑනක් දෙන්න කියලා තමයි ඉල්ලන්නේ. ඒ නිසායි a pen භාවිත කරන්නේ. හොඳයි සිඟිති මෙන්න මෙහෙම හිතන්න. ඔයා ඊයේ පෑනක් දෙනවා චූටිට ලියන්න. දැන් ඔන්න ඔයාට ඒ පෑන ඉල්ලගන්න ඕන. කොහොමද ඔයා ඉල්ලගන්නේ? දැන් මේ ඉල්ලන්නේ සිඟිති දන්න සිඟිතිගේ පෑන. කොහොමද ඉල්ලන්නේ? චූටි please give me the pen that I gave you yesterday. very good සිඟිති very good. ඇයි එතනදී සිඟිති the pen කියලා භාවිත කරේ? එතනදී the pen කියලා භාවිත කරේ සිඟිති දන්න සිඟිතිගේ පෑන නිසා. please give me the pen that I gave you yesterday. කරුණාකරලා මට මම ඊයේ ඔයාට දුන්නු පෑන දෙන්න. තේරුණා නේද එතනදී ඇයි the pen භාවිත කරේ කියලා? please give me the pen. කරුණාකරලා පෑන දෙන්න. සිඟිතිගේ පෑන මේ ඉල්ලන්නේ හොඳේ. අන්න ඒ නිසායි. ටීචර් අර තමයි නිවස කියනකොට that is the house නේද? එතනදී අපි the ගන්නව නේද? අනිවාර්යෙන් චූටි. එතනදී අපි the භාවිත කරනවා. සරලවම මෙහෙම හිතන්නකෝ. the කියන එකේ තේරුම එතන තමයි කියලා හිතන්නකෝ. තමයි කියනකොට අපි the ගන්නවා. සරලවම එහෙම හිතා ගන්න. අර තමයි නිවස, that is the house. අර තමයි පිරිමි ළමයා, that is the boy. මේ තමයි කාර් එක, this is the car. Thank you teacher. It's very clear to me. හැබැයි චූටි මතක තියාගන්න මේ මගේ නිවස කියනකොට the දාන්නේ නැහැ. එතකොට අපි this is my house. තේරුණා නේද? මේ මගේ කාර් එක this is my car. This is the my car කියන්නේ නැහැ. This is my car. හොඳයි එහෙනම් මේ පාඩම ගෙදර ගිහිල්ලත් හොඳට ස්ටඩි කරන්න, නැවත ස්ටඩි කරන්න. මොකද මේක ඉංග්‍රීසි කතාවට වගේම විභාගවලදීත් ඉතාම අවශ්‍ය වෙන කොටසක් නිසා. හොඳයි එහෙනම් අපි අද පාඩම අවසන් කරමු. See you again. Have a nice day. Bye. Have a nice day. Bye teacher.